අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු අපස සාමාන්‍ය පෙළ විභාගය සඳහා ඔන්ලයින් අයදුම් කරන ආකාරය ගැන. මේ වීඩියෝ එකේ විදිහට අයදුම් කරන්න පුළුවන් පුද්ගලික අයදුම්කරුවන්ට විතරයි. ඔයා පාසල් අයදුම්කරුවෙක් නම් මේ විදිහට අයදුම් කරන්න එපා. විභාග ගාස්තු ගෙවද්දී ඔයාට පුළුවන් වීසා කාඩ් එකක් හරි මාස්ටර් කාඩ් එකක් හරි භාවිත කරලා ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න. ඒ විදිහට ඔන්ලයින් පේමන්ට් කිරීමේ හැකියාව ඔයාලට නැත්නම් තැපැල් කාර්යාලය හරහා මේ ගාස්තුව ගෙවීමේ හැකියාව ලබා දීලා තියෙනවා. අපි මේ channel එකෙන් ජොබ් සම්බන්ධව වැඩිපුර කතා කරන නිසා මම මේ දෙක කියන්න ඕන. පොදුවේ ගත්තොත් බහුතරයක් දෙනාට අමාරු ඉංග්‍රීසි භාෂාවෙන් හින්දා ඉස්සර නම් අවම මට්ටම තිබ්බේ ඉංග්‍රීසි වලට S වගේ. නමුත් දැන් නම් ඒ මට්ටම C1කට වගේ ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඉංග්‍රීසි ලියන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ පාර දාලා ලියන්න. C1ක්වත් අවම තරමින් හදාගෙන තියාගන්න. එතකොට ඔයාලට ජොබ් එකකට යද්දී ඔයක ගොඩක් පහසුවක් වෙයි. මේ වීඩියෝ එක මුලින් ඉඳන් අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට අයදුම් කරද්දී මුකුත් ගැටලුවක් ඇති වෙන එකක් නැති වෙයි. එහෙම තවත් මොනවාරි ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මම ඒකට රිප්ලයි කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියාව වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එකට. මේ සඳහා අයදුම් කරන්න www.rajayjobs.com එකට එන්න. මේ සඳහා ඔයාලට Google එකේ Rajay Jobs කියලා සර්ච් කරගන්නත් පුළුවන්. ඒකේ තියෙන පළවෙනි රිසල්ට් එක ක්ලික් කරන්න. එතකොට ඔයා මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. ඒ වගේම මේකේ link එකත් මම description එකේ දාලා තියන්නම්. හරි ඊළඟට මේකේ O level online application කියන එක ක්ලික් කරගන්න. මේ page එකේ පහළට යද්දි මුලින්ම full details සිංහල කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා අනිවාර්යෙන් කියවන්න. ඒකේ විස්තර ටිකක් තියෙනවා. ඊළඟට guide කියලා තියෙනවා. guide එකත් ඔයා අනිවාර්යෙන් කියවලා ඉන්න. ඔයාලට මේ guide එක සහ ඊටු විස්තර ටික account එකට log වෙලත් කියවන්න පුළුවන්. ඔයාලා mobile device එකකින් වගේ අයදුම් කරනවා නම් එහෙම account එකට log වෙලා කියවන්න යද්දි ආයෙ reload වෙන්න පුළුවන්. එතකොට ආයෙ ඔයාලට account එකට log වෙන වගේ ප්‍රශ්න එනවා. ඒ නිසා ඔයා මෙතනදීම මේක කියවලා ඉවර කරලා කෙලින්ම apply කරන තැනටම යන්න. ඊට පස්සේ පහලින් තියෙනවා apply now කියලා. අන්න එතනින් තමයි apply කරන්නේ. ඒ වගේම ඊට පහලින් තියෙනවා WhatsApp අපේ group එක. ඔයාට අපේ news ටික දැනගන්න ඕන නම් අලුතෙන් දාන්නේ මොනවද කියලා දැනගන්න ඕන නම් එතන WhatsApp button එක click කරලා එතනින් අපේ WhatsApp group එකට join වෙන්න පුළුවන්. හරි නම් මම මෙතනදී apply now කියන button එක press කරගන්නවා. apply now click කරලා ආවට පස්සේ ඔයා මෙන්න මේ වගේ page එකකට එන්නේ. මේකෙදි account එකට log වෙන්න තියෙනවා. කලින් account එකක් හදලා තියෙනවා නම් මෙතන personal account login කියන තැන ඔයාගේ ID card number එක ගහලා submit කරන්න. ඔයාට account එකක් නැත්නම් පහළ තියෙන register කියන button එක click කරන්න. ඊට පස්සේ account එකක් හදාගන්න තියෙන්නේ. මෙතන මුලින්ම නම ගහන්න තියෙනවා. ඒකෙදි ඔයාගේ නමේ කොටස් දෙකක් ගෙවුවත් කමක් නැහැ. එකක් ගෙවුවත් කමක් නැහැ. ඊළඟට ID card number එක ගහන්න තියෙන්නේ. ID card number එක ගහද්දී හරියටම ගහන්න. මොකද පස්සේ ID card number එක වෙනස් කරන්න බෑ. ඒ වගේම අලුත් අය නම් ප්‍රශ්නයක් නැහැ. තනිකරම ඉලක්කම් තියෙන නිසා පරණ අයගේ නම් V අකුර තියෙනවා. V එකේ මෙතනදී V අකුර එහෙමත් ගහන්න. ඊළඟට mobile number එක. mobile number එක ගහද්දී දැනට වැඩ කරන number එකක් ගහන්න. මොකද ඔයා මෙතන register දුන්න ගමන් ඒකට code එකක් එනවා. ඒ code එක ගහලා තමයි ඔයාට account එක log වෙන්න ඕන. ඊළඟට පහළ drop down එකක් තියෙනවා. ඒකෙදී I am a citizen කියන එක තෝරන්න. ඊළඟට පහළ තියෙන එයාලගේ නීති සහ රෙගුලාසි වලට එකඟ වෙනවා කියන ටික එක දාලා register now click කරන්න. ඔයාලා කලින් ගහපු mobile number එකට code එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ code එක මෙතෙන්ට ගහලා active your account කියන එක click කරන්න. ඊළඟට ඔයා කලින් දාපු නමත් එක්ක ඔයාට welcome message එකක් ඇවිල්ලා තියෙනවා. ඒක okay කරන්න. හරි මේ වෙද්දි මෙතන exam කීපයක්ම තියෙනවා. ඔයා මෙතනදී තෝරගන්න GCE O level examination 2023-24 කියන එක. ඊට පහලින් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ඔයාලා රජයේ පාසලක ඉගෙන ගනිමින් පෞද්ගලික අයදුම්කරුවෙකු විදිහට විභාගයට අයදුම් කිරීම සපුරා තහනම් කියලා. එහෙම අයදුම් කරොත් ඔයාලට පස්සේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙයි. ඒ නිසා කරුණාකරලා ඔයාලා පාසල් අයදුම්කරුවෙක් නම් මේ විදිහට අයදුම් කරන්න එපා. ඊළඟට පහළ instruction කියන බටන් එක press කරන්න. මෙතනදී පෙන්නලා තියෙනවා අපි කලින් කියවපු ගයිඩ් එකේම මෙතනදී කෙලින්ම next කියන බටන් එක press කරගන්න. next කරගත්ත පස්සේ මේ විදිහට ඔයාලට අයදුම් පත්‍රය පුරවන්න පුළුවන්. මේ අයදුම් පත්‍රය පුරවන විස්තර ටික තමයි ඔයාගේ ඇඩ්මිෂන් එකට ඇතුළත් වෙන්නේ. ඒ නිසා මේ ටික ID එකේ තියෙන විදිහට හරියටම පුරවන්න. මෙතන full name in English කියන එකට ඔයාගේ සම්පූර්ණ නම ගහන්න. එතකොට මුල අකුරු වල තේරුමත් එක්ක ගහන්න තියෙන්නේ. මම මේ ගහන විදිහට බලාගෙන ඔයා ඉදින් නම ගහන්න. ඊළඟට ඔයා කලින් ගහපු ID number එකට පහලින් වැහලා තියෙයි. ඊට එහා පැත්තෙන් ඔයාගේ උපන්දිනය ගහන්න තියෙනවා. උපන්දිනය ගහද්දී එතන එහා පැත්තේ තියෙනවා පොඩි icon එකක්. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට කැලෙන්ඩර් එක පෙන්වනවා. කැලෙන්ඩර් එකෙන් ඔයාගේ උපන්දිනය select කරගන්න පුළුවන්. හරි ඊළඟට අහන්නේ ස්ත්‍රී පුරුෂ භාවය. ඒකෙදි මම මෙතනදී මේල් කියන එක select කරගන්නවා.
ඊළඟට ඊමේල් ඇඩ්‍රස් එක ගන්න තියෙන්නේ. ඊමේල් ඇඩ්‍රස් එක ගාද්දී ඔයාගේ පාස්වර්ඩ් තියෙන ඊමේල් ඇඩ්‍රස් එකක් ගන්නවා. ලොග් වෙන්න පුළුවන් ඊමේල් ඇඩ්‍රස් එකක් ගන්න. ඊළඟට බර්ත් සර්ටිෆිකේට් නම්බර් ඒක ඔයාගේ උපැන්න සහ ඒ නම්බර් එක තියෙනවා. ඒ නම්බර් එක මෙතෙන්ට ගන්න. ඔයා කලින් ගාව මොබයිල් නම්බර් එක මෙතෙන්ට ඔටෝ වැටලා තියෙයි. ඊළඟට ස්ථිර පදිංචි ලිපිනය ඒකත් මේ විදිහට ගහන්න. ලිපිනයම ගහද්දී කමා දාලා ස්පේස් තියලා ගහන්න. ඒක ගොඩේ ඔක්කොම ගහන්න එපා. ඊළඟට ඔයාගේ නගරය ඇතුළත් කරන්න තියෙනවා. ඒකත් ඇතුළත් කරන්න. එහෙම දාලා ඉවරලා ඔයා පුරවපු විස්තර ටික හරියටම තියෙද කියලා බලන්න. මොකද මේවා පස්සේ වෙනස් කරන්න බෑ. ඒ නිසා ඔක්කොම බලන්න. මේ නමේ අකුරු එහෙම ඔක්කොම හරියට බලන්න. ඒ ටික ඔක්කොම විස්තර හරිනම් පහළ තියෙන next button එක press කරගන්න. හරි මුලින්ම ඇතුළත් කරන්න තියෙනවා. ඔයා විභාගයට පෙනී සිටින කැමති district ඇතුළත් සහ නගරය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයා කීවෙනි වරටද විභාගයට පෙනී සිටින්න කියන එක ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාට විශේෂ අවශ්‍යතා තියෙනවා නම් ඒ පහළ තියෙන ටික් yes කියන ටික් එක දාලා ඒ ටික පුරවන්න. මම මෙතන no කියන ක්ලික් කරනවා. ඊළඟට next button එක press කරගන්න. මේකෙදි මුලින්ම ඇඩ් කරගන්න තියෙනවා ඔයා විභාගයට පෙනී සිටින මාධ්‍ය. ඊළඟට සබ්ජෙක්ට් ටික වෙන වෙනම ඇතුළත් කරගන්න තියෙනවා. ඒ සබ්ජෙක්ට් ඉස්සරහින් ඒකේ මාධ්‍ය ඇතුළත් කරගන්න තියෙනවා. ඒ වගේම අවසානයේ මෙතන දකුණු පැත්තෙන් පෙන්නලා තියෙනවා ඔයාට කීයක් ගෙවන්න ඕනද කියලා විභාග ගාස්තු වශයෙන්. ඒ ටික සම්පූර්ණ විෂයන් ටික පුරවගත්තට පස්සේ මෙතන සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. මම පැත්තේ පෙන්නලා තියෙනවා විභාග ගාස්තු වශයෙන් කීයක් ගෙවන්න ඕනද විභාග ගාස්තු ගෙවලාද නැද්ද කියලා. ඒ වගේම දකුණු පැත්තේ ඔයා පුරවගත්ත විස්තර ටික පෙන්නලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද විභාග ගාස්තු ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි භාවිත කරලා ගෙවන්නේ කියලා. ඒකට පේවර්ඩ් මෙතඩ් යටතේ තියෙන pay by credit debit card කියන එක ක්ලික් කරන්න. ඊළඟට ඔයා ඔන්ලයින් පේ කරන වින්ඩෝ එකට එනවා. මේකෙදි මුලින්ම කාඩ් නම්බර් එක ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට expire month and year එක ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට කාඩ් හෝල්ඩර් name එක ඇතුළත් කරන්න තියෙනවා සහ security code එක ඇතුළත් කරන්න තියෙනවා. ඒ විස්තර ටික සම්පූර්ණයෙන් ඔයා කාඩ් එකේ සඳහන් කරලා තියෙනවා. ඒ ටික නිවැරදිව ඇතුළත් කරලා pay now කියන බටන් එක ක්ලික් කරන්න. මේ සඳහා ඔයාගේ කාඩ් එකේ online payment පහසුකම සක්‍රිය කරලා තිබීම අත්‍යවශ්‍ය වෙනවා. දැන් අපි බලමු කොහොමද තැපැල් කාර්යාලය හරහා විභාග ගාස්තු ගෙවන්නේ කියලා. ඒකට pay by postal department කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට reference number එකක් පෙන්නනවා. අන්නේ number එකයි ඔයාගේ විභාග ගාස්තුවයි තැපැල් කාර්යාලයට ගිහින් කියන්න. ඊට පස්සේ එයාලා ඔයාගේ payment එක කරයි. ඊළඟට ඔයාගේ account එකට මුදල් වැටුණාට පස්සේ ඔයාලට message එකක් ඒ phone එකට. එහෙම නැත්නම් ඔයා account එක log කරලා බලන්න ඔයාගේ payment එක success වෙලා තියෙයි. ඊළඟට දකුණු පැත්තේ ඉහළ නිල් පාට බටන් එකක් තියෙනවා download application කියලා. අන්නේ ක්ලික් කරලා ඔයාගේ ඇප්ලිකේෂන් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැනට නිවේදනය කරලා තියෙන විදිහට මේ සඳහා ආයුම් කරන්න පුළුවන් අවසාන දිනේ වෙන්නේ 2024 2/15 වෙනිදා. මේ තොරතුරු වල යම් වෙනස්කමක් වුණොත් මම පින් කරපු කමෙන්ට් එකක වෙනස්කම් ටික දාලා තියන්නම්. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.